චන්ද්‍රා මිර පාය ආවා. හෘදේ මැදින් මාව නාවා. චන්ද්‍රක්කි. කවුද? බුදු අම්මේ මතකවත් නැtei. කවුද කියන්නේ මන් දන්නේ නැහැ කවුද කියන්නේ. චන්ද්‍රා මිර පාය ආවා. අයියෝ හෘදේ ඉතෝට කියලා ලෑලි ඔය. ඔය බඩකඩිත්තු වචනයක් කතා කරන කලින් තියලා ඉවරයි. කවුද කියන්නේ? කවුද කියන්නත් කලින් ඔය තියලා හරියනමයි. හරියන්නේ කවුද කියලා කතා කරන්න කියලා කවුද කියලා? මම ගාමිණී ඔයි. අර සින්දුවෙන්වත් අඳුර ගන්න බැරි වුණයි. මොන ගාමිණීය? ගාල්ල ගාමිණී සින්දුවෙන් අඳුර ගන්න බැරි වුණයි. මං නම් දන්නේ නෑ එහෙම කෙනෙක් මං දන්නේ නෑ. මක්ක ගහ ගන්නවා වගේ දොඩන්. මනුස්සකමින් දෙඩුවම. මම කතා කරන්නේ නැති එක්කෙනෙක් නේ කවුද කොහෙද මම කවුද කියලා කියන්නේ? මම ගාමිණී ඔයි. මොකක්? මේ චන්ද්‍රක්කනේ. හරි කවුද මම කවුරුත් කමක් නෑ කවුද ඔය කවුද? මම ගාමිණී. ගාමිණී කියන්නේ කවුද? ගාල්ලේ ඔයි පහුගිය දවස්වල මතක නැති? ගාල්ලේ කවුද? මං දන්නේ නෑ මං කවුරුත් ගාලේ නෑ. මලහත්ති ලව්වා. ඔයාලට දැන් මතක නෑ. නෑ නෑ එහෙම කෙනෙක් නෑ. ඔය රට ගිහිල්ලා ආපු චන්ද්‍රක්කනේ. නෑ නෑ. එහෙනම් නෑ නෑ එහෙම කරුවක් නෙවෙයි මම. බුදු අම්මේ ඔයි මං ගාව නම්බර් නැtei. නෑ එහෙම කෙනෙක් ඇත්තේ නෑ මං දන්නේ නෑ මම ඔය නම්බරේ ඔය පළවෙනි වරට කතා කරේ. මොකෝ බය වෙලා වගේ? ඈ? බය වෙලා දොඩන්නේ මොකෝ? යකෝ කවුද කියලා කෝ තෝරලා කියන් ගාන කොහෙද? මගෙන් අහවල් එකක් ඉල්ලන්න කතා දෙඩුවේ නැහැනේ ඔයි මං. බය වෙලා ඉන්නේ. හෙලෝ. හරි කවුද කොහොමද මං අඳුරන්නේ කවුද? මං කවුද කියලා කියන්නේ මම ගාමිණී ඔයි කොච්චර කිව්වත් ගාමිණීම තමයි. මොන ගාමිණීය? පහුගිය දවස්වල දේවල් මතක් වෙලා මං දෙඩුවේ ඔහෙට. මොකද පහුගිය දවස්වල? දැන් ඉතින් මුල ඉඳන් කියහන්කෝ. ඔව් කියහන්කෝ කවුද? මතක් කරලා බලනවා ඒ. මම දැන් හිතේ පක පල පක යන්න. මොකක් කුණු හarpa කියා? තිබ්බා.